මම ජීවිතේ පළවෙනි පාරට කන්ටැක්ට් ලෙන්සස් try කරා. ටිකක් බයේ හිටියේ. හැබැයි මං ඕඩර් කරා. එකක් ගත්තොත් දෙකක් ෆ්‍රී දෙන ඔෆර් එකකින් තමයි මං මේක ඕඩර් කරේ. ලෙන්ස් වලට අමතරව මෙන්න මේ පෙන්නන ඔක්කොමත් මේකට ෆ්‍රී හම්බෙනවා. මං හරිම එක්සයිට් වෙලා ඉන්නේ මේක try කරන්න. අපි පළවෙනි එක try කරලා බලමු. මුලින්ම try කරමු ග්‍රේ කලර් ලෙන්ස් එක. මේ දෙන ටූල්ස් වලින් තමයි මං මුලින්ම ලෙන්ස් එක දාන්න try කරේ. හැබැයි ඒක හරි ගියේ නෑ. ඔයා ලෙන්ස් එක දාද්දි ඒක තියෙන්න ඕන මෙන්න මේ හැඩයට. ඊට පස්සේ මේ පේනවා වගේ හරිම පරිස්සමට ප්ලේස් කරගන්න ඕන. ලෙන්ස් එකක් දාන්න කලින් මූණ අත් දෙක හොඳට වොෂ් කරගන්න. ඔයා මේකප් කරනවා නම් මේකප් එක දාන්න කලින් තමයි ලෙන්ස් එක දාන්න ඕන. මම පළවෙනි ලෙන්ස් එකයි දෙවෙනි ලෙන්ස් එකයි යූස් කරද්දි මගේ ඇස් වලින් කඳුළු ආවා. මම ෆස්ට් ටයිම් යූස් කරන කෙනෙක් විදියට ඒක නෝමල් දෙයක්. මේක දැම්මහම කිසිම අන්කම්ෆර්ටබල් ගතියක් නැහැ. මට බොඳ වෙලා පෙනුන් නැහැ. මම ලෙන්ස් එකක් දාලාද කියලාවත් මට තේරුන් නැහැ. ඇස් වලට අපි යූස් කරන්න ඕන හොඳම දේවල්නේ. ඒ නිසා හොයලා හොයලා හොඳම තැනකින් තමයි මම මේක ගත්තේ. ඒක තමයි contact lenses by Aurora page එක. එයාලා ගාව මාරම රේන්ජ් එකක් තියෙනවා. මට අයිඩියා එකක් තිබ්බේ නැහැ මගේ ස්කින් ටෝන් එකට ගැලපෙන්නේ මොකද්ද කියලා. හැබැයි එයාලා මට උදව් කරා ඒක තෝරගන්න. ලෙන්සස් දානකොට විතරක් නෙමෙයි ගලවනකොටත් හරිම පරිස්සමෙන් ගලවලා මෙන්න මේ වගේ හරි විදියට ඒක තියාගන්න ඕන. ඔයත් කන්ටැක්ට් ලෙන්සස් ගන්න ආසාවෙන් ඉන්නව නම් මේ ඔෆර් එක ඉවර වෙන්න කලින් අරගන්න. ගිහින් එන්නම්. බයි බයි.